අපි හැමෝම ජීවත් වෙන්නේ එදිනෙදා දහසකුත් හැලැප්පීම් ගොඩක් මැද්දේ. ඒ අතරේදී මග තොටේ වැඩබිමේ අපි බොහෝ දෙනෙකුට මුහුණ දෙන්න වෙන තවත් එක අභියෝගයක් තියෙනවා. ඒ තමයි ලිංගික හිංසනය. අපේ රටේ දෛනිකව කාන්තාවන් අතිවිශාල ප්‍රමාණයක් කායික, වාචික හා මානසික වශයෙන් පොදු ස්ථානයන්හි ලිංගික හිංසනවලට ලක් වෙනවා. මේ හිංසනය අපි තවදුරටත් නිහඬවම ඉවසන්න ඕනේද? නැහැ. නැහැ. ඔහු නිසා ඔබට අපහසුවක් දැනෙනවද? ඔව්, මට අපහසුයි. ඔව්, මට අපහසුයි. ඔබට අපහසුවක් දැනෙන මොහොතේම ඊට එරෙහි වන්න. ඔබට උපකාර අවශ්‍ය බව හැඟෙනවද? මට උදව් අවශ්‍යයි. ඔබට ආරක්ෂාවක් උපකාරයක් අවශ්‍ය බව ළඟ සිටින අයට දැනුම් දෙන්න. හැබැයි මේ කතාවට වෙනස් අවසානයක් දෙන්න නම් ඔබෙන් ඇයට සිදු වූ අපහසුතාවට පුංචි සංඥාවකින් සමාව අයදින්න. ඇගේ නිදහසත් අභිමානයත් ගෞරවාන්විතව සුරකිමු. එය පුරවැසි සැමගේ වගකීමක්. කාන්තාවන්ගේ ආරක්ෂාව බලගැන්වීම උදෙසා DP Education විසින් ජාත්‍යන්තරයට හඳුන්වා දෙන තවත් එක් සමාජ සත්කාරයකි..